Motherfucking Eagle Double G. Snoop Dogg. අව්වට යන්න එපා. කළු කරගන්න එපා. දාමිනී. මම ලස්සන වී. සුබරලියා මල්. ඇයි තනිවයි උපන්නේ. තනිවයි මැරෙන්නේ මට. Oh no! ඈ? කවුද යකෝ මූ? කවුද ජෝතිපාල සිද්ධ කියා? අනේ ඒ ඔයි මේ ඔයි ඇයි මොකද්ද ප්‍රශ්නේ? මේ මේක පුතුවියද? ඈ? මේක පුතුවියද? පෘථිවියද? යකෝ මහත්තයා. ඈ? මහත්තයා මොකද්ද මහත්තයා ගහපු එකේ බ්‍රෑන්ඩ් එක? බලලා අපි ගාන ඔක එකම බ්‍රෑන්ඩ් එක ඔයි ගැව්වේ. ඈ යකෝ මේ සාමාන්‍යයෙන් මේ අපිට ගෙදර මතක නැති වෙයි. ඈ එක්කෝ ගෑණි අමතක වෙයි. මේ යකාට යකෝ ඉන්න ලෝකෙ මතකත් නෑ නේ. මහත්තයා මාර බ්‍රෑන්ඩ් එකක් නේ මහත්තයා ඒක. මේක මාර බ්‍රෑන්ඩ් එක කියන්නේ වදිනවා නිකන් ඇයි වැදිනවා. ඒකනේ. මේ මහත්තයා. ඒ මහත්තයා මගේ නම මොකද්ද මහත්තයා? ඈ නම නම් දන්නේ නෑ හැබැයි මම මනුස්සයෙක් කියලා දන්නවා. සතෙක් නෙවෙයි මනුස්සයෙක්. මට මේ මහත්තයා අහු ප්‍රශ්නෙට මහත්තයා මට මාවත් අමතක වුණානේ. ඈ? මං යන්නද? ඈ? මං යන්නද? මහත්තයා යනවද? එහෙනම් පිටා එල. ඈ මහත්තයා ජය වේවා එළ අම්මේ පරිස්සමෙන් මහත්තයා ගෝලි ගුල්ල ඇති ඈ. මූ නිකන් මගේ ගෑණිගේ පුතා නම. ඉන්න බෑ. ගිනි එකෙක් දුක මම බලන්න. අම්මේ යකෝ අර පුතු විකාරය නිකන් මගේ තාත්තා වගේ වයි. තාත්තත් දන්නේ නෑ ඔය පිටේ එකෙක්ද ඔය.